මගේ රත්තරන් යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ මදු ටෙක් අපේ YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක. ඔන්න ඔයාලට වැදගත් වෙන තවත් සුපිරි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. මේ වීඩියෝ අපි කතා කරනවා Android phone users ලාට. ඔයාලා අනිවාර්යයෙන්ම Android phone එකක් use කරනවා නම් ඔයාලා අනිවාර්යෙන් දැනගත යුතු සුපිරිම trick 3ක් ගැන ඔයාගේ mobile phone එකේ තියෙන ඔයාලා නොදන්න trick 3ක් වැඩ කැලි 3ක් ගැන මේ වීඩියෝෙන් කතා කරනවා. අනිවාර්යයෙන්ම Android phone user කෙනෙක් නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න, skip කරන්න නැතුව බලන්න. ඔයාලත් මේ වැඩේ ගැන දන්නවද කියලා බලලා අනිවාර්යයෙන් යට comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම අනිත් අයට දැනගන්න මේ වීඩියෝ එක මතක ඇතුව share කරන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එක පටන් ගන්න කලින් අපේ channel එකට තාම අලුත් එක්ක එන්න යට තියෙන අතපට subscribe බටන් එක click කරලා ඉස්සරහ මෙයාගේ වීඩියෝ එකක් දාපුවා ඒක notification එක ළඟටම ගෙන්න ගන්න. ඊට එහා පැත්තේ notification all කියලා bell icon එක ඒක මතක ඇතුව click කරන්න යාළුවනේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. හරි එහෙනම් අපි බලමු මොනවද ඔයාලා mobile phone එකේ ඔයාලා නොදන්න මේ රහස් setting 3 එහෙම නැත්නම් මේ trick 3 මොකද්ද කියලා මේ වැඩේ කරන්න ඔයාලා ඉස්සරම ඔයාගේ mobile phone එකේ settings හොයාගන්න ඕනේ. ඔයාලා ඉස්සරවම ඊට පස්සේ ඔයාගේ mobile phone එකේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ ඔයාගේ mobile phone එකේ සමහර කට්ටියගේ about phone කියලා ඇති. මගේ phone එකේ තියෙන system කියලා. system කියන එකට ගියාට පස්සේ මගේ about phone කියලා තියෙන්නේ. සමහර Samsung phone වල වගේ about phone කියලා වෙනම තියෙනවා. ඔයාලා about phone කියන එක තමයි ඉස්සරම හොයාගන්න ඕනේ. ඊට පස්සේ මේ about phone එක ගේනකොට click කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ settings කිහිපයක් බලා ගන්න පුළුවන්. මේක ඔයා මේ build number කියන එකට 7 සැරයක් click කරගන්න ඕනේ. මේකට මේ ගැන කියනකොට ඔයාලා දන්නේ නැති මම මොකක් ගැනද කියන්නේ කියලා මේ ගැන දන්න කෙනෙක් නම් මේ settings මේ build number කියන එකට 7 සැරයක් ඔයාලා click කරගත්තට පස්සේ developer option කියලා option එකක් එනවා open වෙනවා. මේ setting එක තමයි ඔයාලා open කරගන්න ඕනේ. ඊට පස්සේ මේ 7 සැරයක් click කරාට පස්සේ mobile phone එකේ තිබ්බේ නැති setting එකක් open වෙනවා developer option කියලා. ඔයාලා ඒක හොයාගන්න ඕනේ. මට මෙතනින් අයින් වුණාට පස්සේ මට මේ system කියන එකේ අලුතෙන් option අලුතෙන් setting එකක් ඇවිල්ලා තියෙනවා developer option කියලා. මම කලින්ම මේක on කරන් තිබ්බේ. ඔයාලා phone එකේ මේ developer option කියන setting එක on කරගෙන නැත්නම් දැම්ම ගිහලා build number කියන එකට 7 සැරයක් click කරලා මේ developer option කියන option එක open කරගන්න. මේක hide කරලා තියෙනවා වගේ mobile phone එකේ වැදගත් වෙන settings කිහිපයක්ම මේකේ තියෙන හින්දා ඔයාලා මේක දන්නේ නැති දේවල් වෙනස් කරන්න යන්න එපා. ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු මොනවද මේ ඔයාලට මේකෙන් දැනගන්න පුළුවන් ඔයාලා නොදන්න වැඩ කෑලි 3ක් ගැන මම කතා කරනවා කිව්වා. මේ මොකද්ද මේ වැඩ කෑලි 3 කියලා අපි එහෙනම් බලමු. ඔයාලා මේ developer option කියන එක උඩ click කරගන්න. ඒක click කරගත්තාට පස්සේ මේකේ පල්ලෙහාට යනකොට ඔයාලට හම්බ වෙනවා demo mode කියලා setting එකක්. මේ demo mode කියන setting එක උඩ ඔයා click කරගන්න ඕනේ. මේක උඩ click කරගත්තාට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මෙතන යටින් තියෙනවා show demo mode කියලා tick එකක් දාගන්න. ඔයාලා මේක උඩ tick එක දාගන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ phone එකේ දැන් battery life එක තියෙන්නේ 160යි. මම මේක ටික් එක දැම්ම විතරට බලා ගන්න බුල මගේ battery life එක 100%ක්ම පෙන්නනවා. මේ ට්‍රික් එක මාර්ගෙන් ඔයාලා ගොඩක් කට්ටියට අන්දවන්න පුළුවන් අනික් කට්ටියව. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින්නේ නැහැ කියලා සමහර කට්ටිය මේ විදිහට ඔයාලා අන්දලා ඔයාලට ෆෝන් එක දෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලා මේක දැනගන්න ඕන දෙයක්. මේ විදිහට මටත් මේ වගේ දේවල් වෙලා තියෙනවා. මම ඒ දවස්වල දන්නේ නැති කාලේ පොඩි කාලේ ෆෝන් අරන් තියෙනවා. සමහර ෆෝන් වල 100% charge එක තියෙනවා. ගෙදරට යනකොට ෆෝන් එක ආයෙ open වෙන්නේ නැහැ, on වෙන්නේ නැති ඒ වගේ දේවල් වෙලා තියෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලා මේක දැනගන්න ඕන setting එකක්. මේ setting එක මාර්ගෙන් ඔයාගේ ෆෝන් එකේ බැටරි බිඳුවක් තිබ්බෙම නැතුව තිබ්බත් මේ setting එක on කරොත් එහෙම ඔයාගේ battery life එක 100%ක් කියලා පෙන්නනවා. ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම හැම Android phone එකකම මේ setting එක තියෙනවා. ඔයාලා මේක on කරලා ඔයාලත් බලන්න අත්හදා බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලා කාට හරි මේ phone එක දෙන්න ඕන නම් ඔයාලට මේ විදිහට කරන්න පුළුවන්. ඒ කෙනාට මම හොඳයි කියලා කියන්නේ මොකද කාවත් අන්දන්න ඕනේ නැහැ. ඒ හින්දා ඔයාලා අන් දෙන්න කලින් මේ setting එක ගැන දැනන් ඉන්න එක හොඳයි. හරි දැන් මම මෙතනින් අයින් වෙලා ඔයාලට පෙන්නන්නම් අපි ඔයාලට කියලා දෙන්න යන ඊළඟ setting එක මොකද්ද කියලා මේ trick එක මොකද්ද කියලා. මේකේ පල්ලෙහාට යනකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන option එකක් තියෙනවා show touches කියලා. මේක ඔයාලට මේක ටික් එක දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ ටච් කරන තැන් වල ඔයාලට මේ බෝලයක් යනවා වගේ පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලා ටච් කරන තැන මෙතනින් පෙන්නනවා. ඒතකොට ඔයාලා මේක screen recording video ඒ කියන්නේ YouTube channel එකක් කරනවා නම් ඔයාලා screen record use කරනවා නම් ඔයාලා ටච් කරන තැන පෙන්නන්න මේ show touches කියන option එක use කරන්න පුළුවන්. ඒතකොට ඔයාගේ video බලන කට්ටියට ඔයාලා ටච් කරන තැන නිවැරදිව බලා ගන්න පුළුවන්. මේ ටික් එක ඔයාලා open කරගත්තොත් මේකත් හැම Android phone එකකම වගේ තියෙනවා.
low budget කියලා නැහැ හැම Android phone එකකටම මේ ටික මේ option එකක් තියෙනවා developer option කියන එක open කරගත්තොත් ඔයාලා මේ setting එක on කරගන්න පුළුවන්. මේකෙන් ඔයාලට ලොකු වැඩක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඊළඟට setting එක තමයි තුන්වෙනි setting එක. මේක ඔයාලට වැදගත් වෙන්නේ update එකක් එනකොට තමයි. මේ show screen updates කියලා තියෙනවා. ඔයාලා මේ ටික දාගත්ත ගමන් ඔයාගේ phone එකේ update එකක් තියෙනවා නම් මේ විදිහට light නිමි නිමි පත් වෙන එක display එක නිමි නිමි පත් වෙනවා light එළියක් එනවා. මගේ phone එකේ update එකක් තියෙන නිසා මේ විදිහට පෙන්නන්නේ. ඔයාගේ phone එකට update එකක් ආපු ගමන් මේ ටික එක දාලා තියාගත්තොත් එහෙම මේ විදිහට update කරන්න කියලා එයාලා මේ විදිහට display එකේ light එකක් නිමි නිමි පත් වෙන option එකක් තියෙනවා. ඔයාලා මේ ටික එක දාගත්තොත් එහෙම මගේ phone එකට update එකක් ආවම ඔයාලට ඉක්මනටම දැනගන්න පුළුවන් මේ ටික එක දාලා තියාගත්තොත්. හරි දැන් මම මෙතනින් ඉවත් වෙනවා. ඔන්න යාළුවනේ අදත් ඔයාලට Android phone users ලාට ඔයාලා දන්නේ නැති සුපිරිම රහස් setting 3ක් ගැන වීඩියෝ එකෙන් ගෙන ආවේ. අනිවාර්යයෙන්ම වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. වැදගත් වුණා නම් යාර comment section එකේ comment එකක් දාන්න. අනිත් අයලා දැනගන්න මතක ඇතුව වීඩියෝ එක share කරන්න. ඒ වගේම අපේ channel එකට තාම එකතු වෙලා නැත්නම් ඉස්සරහට අපේ වීඩියෝ නරඹන්න යට තියෙන අතුබට subscribe button එක ඒක click කරලා ඊට හැබැයි තියෙනවා notification bell icon එක notification all කියලා ඔයාලා ඒක click කරගන්න. ඊට පස්සේ තමයි ඔයාලට අපි දාන videos වල මෙයක් වීඩියෝ දාව ඒක notification එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහට එන තවත් අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු.